ඇසිදිසිමානෙන් ඔබ්බට හයිබෝන් සෝදායක සෝබර රාත්‍රියක් ප්‍රාර්ථනා කරනවා. සුභවේවා ජයවේවා කියලා මේ ආරම්භය ලබාගන්නේ. අදත් අපි ඇසිදිසිමානෙන් නිහලෝකයේ පිළිබඳව කතා කරන්න. කනට ඇහෙන නැහෙන ඇසට පෙනෙන නොපෙනෙන මේ ගුප්ත ලෝකයේ පිළිබඳව කතා බහ ඉදිරියට ගෙන යන්නයි අදත් අපේ මේ සූදානම. සුපුරුදු විදියට අපේ හිතවතා ගුරුන්නාන්සේ භාරතී ගුරුන්නාන්සේ අදත් අපේ මැදිරියට ඇවිල්ලා ඉන්නවා. සුපුරුදු විදියටම ආයුබෝවන් ආයුෂ බොහෝ වේවා කියලා ඔබතුමාට බොහොම ආදරෙන් ගෞරවයෙන් ප්‍රාර්ථනා කරනවා. අපේ මැදිරියට බොහොම ආදරෙන් පිළිගන්නවා ඔබතුමා. ආයුබෝන් කියුවා ලොකු මහත්තයා. ඔව් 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 ලොකු මහත්තයා. ඔයා අර ඉස්සෙල්ල කියපු කතාව පොඩ්ඩක් අපි දැන් කතා කරමු. කන්නේ වචන දෙකක්. ඇසට නොපෙනෙන කනට නොහැෙන ගුප්ත ලෝකය ගැන කිව්වේ. ඒක හරිද නැහැ වැරදිද නැහැ සර්? ඔබතුමාට ගුප්ත ලෝකෙට එබිලා බලන්න, ගුප්ත ලෝකෙ වෙන දේවල් බලන්න ඕන කමක් නැහැ. තියෙන වැඩත් එක්ක තියෙන දේවල් දෙක බලන්න කියන්න වෙලාවක් නැහැ. හොයන්න වෙලාවක් නැහැ. ඒ වෙනුවෙන් කැප කරම කාලයක් නැහැ බලන්න. මට එහෙම නෙවෙයි. හරි. මම ඒ ගැන කතා කරන්න. හැබැයි ඕම යනකොට මේ විශ්වයේ යෙදෙන අපූර්ව යෝගහරහා. බදලන යෝග විශේෂයක් තියෙනවානේ. අපූර්ව යෝගහරහා, අපූර්ව සංයෝගහරහා හිටපු ගමන් පේනවා. ඒ කඩතිරා විරාගෙන උංග පේනවා. උන් කියන දේ කනට ඇහෙනවා. බොට ඇහෙන දේ හිටපු බං ගෙදර එකෙක් ගෙවේශෙන් මේ ලයිරු කියලා කෙනෙක් කතා කරනවා. හැබැයි බල්ලෙක්වත් නැහැ. ඒයි කියලා කතා කරනම් බල්ලෙක්වත් නැහැ. කනට ඇහෙනවා. ඒ ඇහෙන වෙලාවකවත් දකින වෙලාවකවත් ඒ ගැන හොයන්න උත්සාහ කරන්නේ නැහැ. ඔලු සල බල්ල නිගයින තමන්ගේ වැඩේ තමන් කරනවා. එහෙම නැත්තම් දැක්කොත් එහෙම වල්ගෙත් කරකවාගෙන දුවනවා. හොල්බණක් දැක්කයි කියලා, අවතාරයක් දැක්කයි කියලා, ගෙදරට කොඩි විනය කරාය, ගෙදර ප්‍රේතේ කැවිදිනවයි කියලා නේද? එහෙම එතකොට සර්, ලොකු සර්, ඇහැට නොපෙදෙන කනට නොහැන කියන එක වැරදි. එහෙම පේන ලාවල් තියෙනවා. ඔන්න ඒ ගැන උනන්දුවක් තියෙන කෙනෙක්ට නිතර නිතර පේනවා, නිතර නිතර ඇහෙනවා. බදන්න මේ කතාගෙන ටික ඔබ ඔලුස්සල මෙහෙම බලන්නේ. මට ඒ ඇතම් ඡායාවන් පේනවා. මට ඇතම් මේ ශබ්ද ඇහෙනවා. හරි, ඔයතනින් අහට කියන්නේ ගියොත් අපි මාතෘකාව වෙන පැත්තකට පෙරලෙනවා. මේ වැඩේ කරන්න බෑ. භාරති මහත්තයා, දැන් අද කතාව කොතනින්ද ඔබතුමා පටන් ගන්නෙ? මිලිද්ද, මගේ යාළුවෙක්ගේ මාර්ගයෙන් මට තොයිලයක් කරන්න, ඒක ස්ථානයක රෝගියෙක් ආතුරයකිපු ආතුරවිඩියෙන් පොඩි යාග ශාන්තිය, තොයිල් යාග ශාන්තිය ඔන්න වචන හරිග කරන්න අවස්ථාවක් එළබුඩා. තව දුරයිද? නෑ, දැන් ළඟයි. කොහෙද ඉතින්? මං කියන දේ විශ්වාස කළේ නෑනේ. එහෙම ආවට ගියාට ඔය තොයිල් පවි කරන්නේ නෑ මිනින්ද මහත්තයෝ. ඒ ගෙදර මිනිස්සුන්ට හරි කරදරයි ගුරුන්නාන්සේ. වෙන්ට ඇති වෙන්ට ඇති. ඒ කිව්වේ ගෙදරකට කරදර වුණා කියලා තොයිල් කරන්නේ නෑනේ. ඈ, තොයිලයක් කරන්නේ ඒ ගෙදර මොකෙක් හරි එලව ගන්න එකෙක් ඉන්නවා නම් තමයි. ඉතින් මං ඒක නිකුරුණාන්සි කිව්වේ එහෙම මොකක් හරි තියෙනවා තමයි කියලා. මහත්තයා ඔහොම කටින් කිව්වට බෑ. ඒක තහවුරු වෙන්න ඕන. හරි හරි හරි. ඉතින් කියන්නේ ඉතන තරම් ඊසි වැඩ නෙවෙයි මහත්තයෝ. ආ, ඔන්න ඔය උණ බට කඩුල්ලක් දාලා තියෙන්නේ. අන්න ඒ තමයි මම කියපු ගෙදර. කෝ කියන්නේ කවුද? ඇයිද යන්නේ මහත්තයා? දැන් දැක්කේ නැද්ද මං ඉස්සරහින් පැනපු මේ කළු බල්ලව? කොහෙද? හරි හරි, එන දැක්කේ නැත්තම් ඒ ගැන වැඩි හිතන්න ඕනේ. අපි යමුකෝ අර වත් ඇතුළට.
අඩවිය සර් වැඩි බලන්නේ මගේ යාළුවා හින්දා හොඳ යාළුවෙක්යා ඉස්සල්ලාම ආවේ එකන් ගියා බලන්න හා යන් කියලා ගියා යන් කියලා ගියාම මේ අම්මට කළු බල්ලෙක් නටවනවනව මගේ ඉස්සරහා පිට මම සාමාන්‍යයෙන් සැලඟට යනකොට දූත ලකුණු හරහා යන්නේ ඒක ඌව දැකලා නෑ මගේ යාළුවා මිලින්ද මං ඒක නෝට් කරගත්තා බෑඩ් ඕමන්ස් නරක පෙරනිමිති ගෙට ඇතුළට බල්ලා කබ්බට ගැහුවොත් පූසා ඇවිල්ලා ඇඟිය ඇතුළුන අපි ඒව නෝට් කරගන්න පූසා ඇඟිය ඇතිල්ල මාපට ඇවිල්ලා කටේ ගැල්ලුවොත් මට සිදිගද මාටි දෙපි සකබෝල හා හරි ඉතින් ඒකත් මං ලකුණු කරා ගෙට ගියා ඒකක් බීලයි මුගුරුන් නැන්සේ ආ බොහොම ස්තුතියි බොහොම ස්තුතියි මිලින්ද මලයා කියන්ට ඇතිනි විස්තරේ කිව්වට මම මෙතෙන්ට එනකම් ඉතින් ලොකුවට මුකුත් විශ්වාස කරේ නැහැ ඈ ඒ කියන්නේ මේ ගුරුනාන්සේ මම්මගේ ගෝලයා ප්‍රේමදාස ගෝයියා ගෝලයාට පුවක් පිටියෝ එකේ පිටාන්ට මම්මගේ වාහන බගේ බිය හිතවතාගේ වාහනේ අපේ බිනාන මට හිතවතෙක් අපි වාහන යන වාහනේ ඒ වාහනේ ගියා ගිහිල්ලා ඉස්සල්ලා මං බගේ බඳුන ලැයිස්තුවට අවශ්‍ය අඩුම කොඩුම හොයලාද කියලා චෙක් කරා මොකද මගේ දැනගත්තා මම කොච්චරවා කඩේට යන්න බෑ ආන්දරෝඩට පස්සේ දැනගත්තොත් හොයන්න බෑ ඒක නිසා ඒව හරි පරීක්ෂාවල කළා හරි බඩු දීන දැන් ඉතින් කරන්න ඇතිනේ ලෑස්ති වෙන්න කියලා චෙක් කරගත්තා මේ නෝනේ මේ අපේ ප්‍රේමදාසයාට ඔය කුස්සිය පැත්තෙන් රිපක් බඳලා දෙන්න ඕනේ අපි උයන්නේ නම් ගෑස් ලිපේ නිසා කමක් නැහැ පරණ කුස්සියේ ලිප පාවිච්චිට ගන්න පුළුවන් ගුරුන්නාන්සේ නේද? ආ. කෝ බලන්න යමු කෙනා මේ පැත්තට. එන්න ගුරුන්නාන්සේ. මෙහෙන් එන්න. මේ පැත්තේ. මේ තියෙන ගුරුන්නාන්සේ. ආ මේක හොඳයි. තියෙන්නේත් ගේන් පිට නොවේ. එහෙනම් අපේ වැඩවලට ප්‍රේමදාස මේ ලිප පාවිච්චිට ගන්නකො. එහෙමයි ගුරුන්නාන්සේ. මුලින්ම මස් මාවල් ටික බදලා අහවර කරලා බිත්තර බදින්න පටන් ගනි. හා හොඳමයි. ඕනේ නම් මටත් උදව්වක් කරන්න පුළුවන් ගුරුන්නාන්සේ. නෑ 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 නෑ. ගෙදර අය මේ වැඩ වලට සහභාගී වෙන්න ඕනේ නෑ. අනේ සමා වෙන්න ගුරුන්නාන්සේ වැරදි දෙයක් කියුණා නම්. මං ඉස්සරහා පැත්තේ වැඩ ටික මිනින්ද මහත්තයත් එක්ක එකතු වෙලා බලා ගන්න. ප්‍රේමදාස සීරම ලැහැත්ති කරේ ගුරුන්නාම මට කියපන් හරි. එමේ ගුරුන්නාන්සේ මං කියන්න. කවුද මම්මේ ලිප ළඟින් එපා කියද්දි එතන ඉන්න හිතුවක් කාරි ඇයි ගුරුන්නාන්සේ මං ඒක කිව්වේ මේ ගෙදර සේරටම ඇහෙන්න සද්දේ ගෙදර ඇයෝ පූටු බදින වැඩ කටයුතු වලට උදව් වෙන්න අවශ්‍ය නැහැ ඒක මේ වැඩවලදී කරන නොකරන දෙයක් මේ තේරුණා නේද අක්කේ මේ අයියටයි පුතාටයි පුතාගේ නෝනටයි කියන්න මේ දැන් මෙතන හිටියන්නේ මීටින් එකට ගමන කොහෙට ගියාද මේ ගුරුනාන්සේ එහෙනම් මම වැඩ පටන් ගත්තෝ සර් මම ගියාම සාමාන්‍යයෙන් ගිය අතුරේ ඇවිදිනවා ඇවිදිනකන් තනියම යන්නේ නැහැ ගෙදර අයිතිකාරත් එක්ක යන්නේ තනියම නම් බැරිදලවත් උළුස්ස පහින් නැහැ ගෙදර අයිතිකාර යක්ක පොඩ්ඩක් බලන්න කියලා ඇනිදා ගන්න කාබර වලට බිකම් කරන්නේ නැහැ මං අනික කාමර බලනවා බල්ලා වත්ත පිටියෙත් පොඩ්ඩක් බලනවා විශ්වාස කරන්න මම විශ්වාස කරන්න එපා මං කිව්වට සාමාන්‍යයෙන් මට එහෙම යමක් තියෙනවා නම් පේනවා ඡායාවක් දැකලා බයි පේනවා හොඳේ
බලා කියාගෙන ආව මම දැක්ම කුසියට ගියලා කුසියේ ගාව කෙට්ටු කාන්තාවක් හිටගෙන හිටියා ඩිපට බර මම හිටියා ඒක එයාව මම නෝට් කරා මමගේ ඇසුරු සිට වැටුණා කවුලා කවුලා කිව්වේ කෙට්ටුයි ගොඩක් කෙට්ටුයි උසයි දැගත්තා වගේ දැන් නැමිලා වගේ මං ඒක කුසියේ දොරෙන්ම පල්ලයට බහැලා වත් පිටිය බලලා අගු පිළවල් බලලා වලගොහෙන් තෙන් රෙදිවලට බලලා ආපහු ආවා එනකොට ඉස්සරහා පන්නපු කාමරේ වෙනම කාමරයක් පන්නලා තිබුණා පන්නපු කාමරේ වැල් ඇදක මේ කෝල් කාන්තාව වාඩිලා හිටියා මම ඒකත් මගේ මීටරකට වැටුණා මම මොකෝ කියන්න ගියේ මේ සියලු මේවා මේ ප්‍රකාශ කරන්න ඉස්සෙල්ලා ඔබතුමා ඔළුවේ තියාගෙන තමයි වැඩේට බැස්සේ ගොනා ඔව් ආනි යකෝ යකෝගේ බරු කරන්නද ඔය ලොබලා අන්තිමදී හුට කියන්නේද වැඩි බාගේ දුර ගිහිල්ලා ඔකෝබ නෝට් කරගෙන එහෙම බෑඩ් ඕමන්ස් ධනක පෙරරිවිදි තිනවන මේක බඟදී නරක වෙයි කියලා ඉතරලන් ඒවට අවශ්‍ය බඩු බුට්ටු අඩු කුඩුපත් ලෑස්ති කර තමම වැඩේට බයින්නේ ආයි කාගේවත් ඉල්ලද්ද යන්න යකොල්ල අනරග ඔන්න මායි තෙල් තිබ්බා කියලා කියන්න මම ලෑස්ති කර ගන්න ඕන එහෙම ලෑස්ති කරගෙන වැඩේට බැස්සා සම්මා බලදේවිතේ දීගිජ්ජුට පර්වත මහා භාර්ත යාන පතකට දීගිජ්ජුට වර මහා නාලගිරි නිල දිස්ත්‍රික් වර්ධේ ටික වර අදුම්මල ටිකක් දැම්මන ආ හරි වාවෙන් දීගිජ්ජුට මහා හතරවරන් දෙවි දේවතාවුන් වහන්සේලාගේ ආඥාවෙන් ආන් බාබෙන් වර දිස්ත්‍රික් ජනද බල දිස්ත්‍රික් දීගිජ්ජුට කුසිය පැත්තේ මොන හරි පෙරළුණා පූසවක් පෙන්නත් දන්නේ නේද මංගින් බල්ලෙන්න අම්ම තනිය යන්න එපා හතෙන්න පිස්සුද ඔයගලන්ට මොකද මේ මේ වගේ දේවල් කරද්දී ඔය එක එක සද්ද ඉන්න පුළුවන්. ඉතින් ඒක නේ මං අම්මව තනියම නැතු මාත් යන්න හැදුවේ. අනේ මේ මේ කුරුණාංශගෙන් බැනුම් අහන්න නැතු මෙන්න දෙන්නත් එක්ක මෙන්න මෙතනට ලා ඉන්නවා. අපෝ කුරුණාංශට තරහ ගියොත් මේ වැඩ මෙතනින්ම නතර කරලා තායි. ප්‍රේමදාස. ඔ කුරුණාංශ. ගේ ඇතුලේ එක කාමරයක් නැර සේරටම ඔය දුන් අල්ලනවා හොඳයි. එහෙමයි කුරුණාංශ. එහෙමයි. දුම්මල ගහලා එලවන්න හිතුව මදියේ නේද මම ඇසි දිසි මානින්නේ ආලෝකයේ පිළිබඳව කතා කරන තැන අපි දෙවනි පෑයයි මේ විදිහට ආරම්භ කරන්නේ සර් ඉස්සල්ලා අඩගහන දිස්ටි වලින් බල්බල පුටුවේ කිලියරියා කිලියරලා මුළු දිස්ටි වලින් මේව කරා බල්බල පුටුවේ ඔසර ගන්න එපයි එනිකම් මන්ත්‍ර ගුරුවරන් ගන්න බෑක පිළිවෙලකට කරන්න ඕන බල්බල පුටුවෙන් අවසරයක් ගන්න ඕන ඒ කියන්නේ හදලා බල්බල පුටු බාර ඒ ඔක්කොම කරාම ඒක බාර එක්තරා පිරිසක් ඉන්නවා ඒ පිරිසම අවසරකට ඕන් සුර දිස්ටි අවුර දිස්ටි ලංකා දිස්ටි ලංකා දේවි දිස්ටි ආස දිස්ටි පොළව දිස්ටි ජල දිස්ටි ජල භූමි දිස්ටි නවග්‍රහ දිස්ටි ග්‍රහ භවන ආවේශ චලිතාත දිස්ටි දිස්ටි වර වරම ඕන් සිව් දෙක හිමාල් කුල දිස්ටි දිවයින් මෙර සතර කුල දිස්ටි භූමි නාග දිස්ටි දේවල් ගිනි කුරුම්බර දිස්ටි සල්බ සත්පත්ති නී දිස්ටි අයියානා කෝවිල් එනගින් රාමසර දිස්ටි අටදි කෂ්ඨබහිරෝ දිස්ටි හනුමා සරස්වති දිස්ටි ගුරුමා අංජන දේවි දිස්ටි සේවටක ව්‍යාග්‍ර ආනන්ද පද්මකෝටි දිස්ටි කාක්ෂපුට නාරායන දෝ යන්ත්‍ර දිස්ටි මන්ත්‍ර දිස්ටි ත්‍රදි තෙල්මල්බේ ජීවන් දිස්ටි උන්තන පොළොව දිස්ටි නැගු මන්ලාසනේ දිස්ටි සර්ව යන්ත්‍රේ මන්ත්‍රේ තන්ත්‍රේ ආසනේ ප්‍රාණ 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 දිස්ටි දිස්ටි වර ඒක සර් මල්බල පුටුට කියන්නේ ඒ මං ඉන්න තැන මල් බුල පුටුව අවට සොසයිටි එක ඔකෝක ඔකෝ ප්‍රාණ කරගෙන ඉරකට තමයි අවශ්‍ය දිස්ත්‍රික් දිස්ත්‍රික් කරන්නේ කොහොම හරි මේ මිලින්දගේ හැසිරීම අමතුණා බාරති මහත් අනේ අනේ රුවන් මේ මොකද මිලින්ද මමට වෙන්නේ රුවන් අතත් තියෙන්නේ දුම්මල ගහලා කොහෙ පොන්නත් නැද බං මාව මොකද මේ මල්ලි
දුම්මල ගහනකොට මෙහෙට එනවා. මෙහෙන් දුම්මල ගහනකොට එහෙට යනවා. මේ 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 මොකද කිව්වේ? ආයෙ කීපම් බලන්න. ඕකනතර කරපන්. ඕකනතර කරපන්. කිමරට බිය සදිසමාන නිහලෝක පිළිබඳව කතා කරන තර බාරති මහත්තය දැන් තමයි හොඳ හොඳ සෙල්ලම් එළියට එන්නේ. ගෙදර ගෘහමූලිකේ මූලිකා නෙමෙයි ගෘහමූලිකාගේ බිරිඳගේ දුරින් ණය වෙන කෙනෙක් තමයි මිලින්ද. ඒකින්ද තමයි මූමාව එකගෙන ආවේ බලන්න. ඌ දැන් ඒ ගෙදර ඒ අයිතිකාර ගෘහමූලිකයාගේ මූලිකාවගේ පුතා තමයි රුවන් කියන්නේ. බලේට හොඳට මතක තියාගන්න. රුවන් කසාද බදලා සුභාව මේ මිලින්දියා ආරූඪ වෙලා ආවේශ වෙලා දඟල්නවා. හැබැයි අපරාධ කියන්නේ හොඳ ගෝලියෙක් ඉන්නුනේ කියන්නේ ඒකටයි. ආවේශ වෙලා ආරූඪ වෙලා ඉන්නකොට ප්‍රේමදාස ගිහිල්ලා මිලින්දගේ පිටිපස්සේ හිටියා. ඒ මොකටද? අවශ්‍ය වල බදලා අල්ල ගන්නවා. ආයි නෝ කතා නොසිනා ගහන්න ඕන මං කියන්නේ ගහපිය මෙන්න කියද දැන මන්තර කෙල් දිල්ටෙන මේකෙන් අතර මතොල්ල ගහපිය කන හරා බිම වාඩි වෙන්න කියලා මු ප්‍රේමදාස මං දැක ගිහලා හිටගෙන ඉන්නවා පිටිපස්සේ මු ආවේශ වල ඉඳන් කියනවා මල හතිලව්ව ජිබ්ලා 18යි කියව. උකට තමයි කියන්නේ හතිලව්වට ගහපි කලාබරේ කියලා. අර රුවන්ගේ බිරිඳ ඉන්නන් සුභාව සුභාව මරන්න ඕනලු මරන්න ඕන. ඔකව අතරර මෙහාට වෙලා මාත් එක්ක දුවන්ට ඌට අලුතෙන් ඉගෙනගෙන එන්න වෙයි. මහත්තයා බය නැතුව අතාරින්නකො. අපේ ගුරුනාස්සේක සෙල්ලම් දාන්න බෑ මෙයාට. නෝනේ දැන් මේ ගෙදරට පාය ගහපු උන්ද නෙවෙයි මේ ඉන්නේ. පේන්නේ නැද්ද ඇස් දෙක? නිකම් මේ ගොර කකෙට දෙකක් වගේ. අතර වටේටම කරකෙනවා. හතිහත් විදි පේනවා. අනේ අනේ මේ කවුද ගුරුනාන්දි? ඇයි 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 හැමෝම මරන්න කියන්නේ? ඒක ඒකගෙන් අහලා දැනගමු. දැන් හොඳටම ඇති ඔය හිනා උන. මෙතනින් එහාට හිනාව නවත්තලා කතායි කරන්න ඕනේ. මේ මේ ඕම අනේ ගුරුනෝති ඕම දිගටම හිතුවක්කාර වුණොත් ඔබ දන්නවනේ ඔබට මොකද්ද වෙන්නේ කියලා. කතා කරපන්. කවුද ඔබ? කවුද ඔබ? ඕම මන්නේ හිටියේ මම කොහොමද? මම තමයි මනින්නේ හිටියේ. හැබැයි මම ආවේ හිඳලා මෙහෙට ඇවිල්ලා මේ කිව්ව බැන්නා. මමගේ හැමදේම ඔබ වෙනුවෙන් අතහැරලා දාලා හිටියේ මිනිහෝ. ඒ මට මෙහෙම කළේ ගුරුනාසෙ මම අනේ මම පොපොතේ මේ ගිහින් දැනේ
මමේ කිවා අරන් යන්න. එතකොට සේනම ඉවරයි. මේ පුතේනේ. කෙම්මර අඩවිය. අඩවිය. කෙම්මරට වෙස දිසිමානේ නාරෝකේ පිළිබඳව කතා කරන වාර්ති මාතය දැන් තමයි ඇත්ත නැත්ත දැන කියා ගන්න පුළුවන්කම ලැබෙන්නේ. මේ ඉතින් ලහිරෝ මේ බිම්වාඩි කරෝපු මිනිහා මේ නැගිටින් දෙපතුන්තාවක් උත්සාහ කරා. පේබදාසයා උරිසර දෙක තියාගෙන රද කරන් හිටියා. මං අහගෙන පේබදාසයා අනිමින්සරට දන්නේ රිජිපටියක් ගේන්න කියලා. දිග රිජිපටියක් ගේන්න කිව්වා. ඒ මොකටද කියන මං දන්නව අනිමින්සරට දන්නාට. මොකටද රිජිපටිය? අවශ්‍ය නම් කකුල් දෙක දෙක බෙදලා දාන්න. රිජිපටිය ගේන්න කියලා ඌව මං ට්‍රේඩ් කරලා තියෙන ගානට. රිජිපටියක් ගේන එක. හාන්තාව රිජිපටියගේ උඩ බිරිඳට තේරෙන්නේ නැති. මෙයා ගෑනු කටහඬකින් ගාන ගත නෙගටිව් උත්සාහ කරේ නෑ. අඬනවා. මම ඉන්න තරිදක් මොකෝ බඩන්නේ මලකයක්ද? මේක මලකයක්ද? මොකෝ බඩන්නේ කියන්න තේ දෙයක් නැහැ කියද්දෝ දැන් කියාපා. දෙන්න පුළුවන් දෙයක් තියෙනවා නම් දෙනවා. බැරි දේවල් ඉල්ලන්නත් එපා. අපි දැන් තරහ කරගන්නත් එපා. එදිරි අදු කම් ඇති කරගන්නත් එපා. දෙන්න පුළුවන් දෙයක් දීලා ගොඩින්ම අපි මේක බේර ගන්නවා. අනන්න නැතුව කියාපන්න අහෙන් අඬු. ඒ ගෑන් අහෙන් අඬන්න බ කිව්වා. ඒ අඩිබරත කරේ නෑ බා. මේ රුවන් මුලින් බඳින්න හිටියේ මාව. අපි කසාද බඳින්න හිතාගෙන හිටියේ. එයාගේ ගෙදරට ගෙනියනකො මූ හැබැයි බොරු කරේ. මූ බොරුව කරේ. මම එන්න ලෑස්තිලාම හිටියේ. මගේ මිනිහවයි දරුවයි ඇතරලා මූත් එක යන්න හිතන් හිටියේ. මූ මාව එකන් ආවේ නෑ. එකන් එනතු අන්න අර කිව තමයි එකන් ආවේ. අරේ මට පේන මට දැහැට පේන්න බෑ. ඕකි තමයි අපේ ඒ එකව්වේම කැඩිවේ. මට ඕකිව මරණන්න ඕන. හැබැයි සර් මෙහෙම දෙයක් මම හොඳට අහගෙන හිටියා. සභාවම අහගෙන හිටියා. ඔතකොට ඒ ගෑනේ මලේ කොහොමද කියලා කියන්නේ කියවුන්නේ. ඉතින් මම ඒකත් නොට කර කර මලේ දැන් බොහොම කතා කරනවා. ඔබ ඉස්සෙල්ලා මැරිලා ඉන්න ඕන. ඔබ මලයක කරි මලපරේත කරි වෙන්න ඕන. එහෙම නැතුව ඔබට කතා කරන්න විදියක් නැහැ. ඒකත් දැනගමු. ඒ කියන්නේ අපි මේ වැඩේට පුරුටු බදින්න පටන් ගත්ත වෙලාවේ ඉඳන් කුස්සිය පැත්තේ එහාට මෙහාට සක්මන් කරේ උඹ. කාමරේ ඇඳ උඩ ඉඳගෙන මන් දිහා ඔරෝගන බලා හිටියෙත් උඹ නේද? මම් බැලුවේ උඹලව බය කරලා පන්නලා දාන්න මේ වැඩේ එතකොට එතනින්ම ඉවර කරගත්ත හැකින්නේ. මේ ಭಾರತීය ගුරුන්නාසි බය කරන්න උඹ? මන් දන්නවා උඹ වැඩකාරයෙක් කියලා. හරි ඔය කතාවකින් දෙබඩන්නේ. උඹ මේ ගිය අතෑරලා මෙහෙන් දැම්ම පිට වෙන්න ඕන. මෑ මං යන්නේ. මං යනවා නම් යන්නේ. මේ කිව්වත් මොනා කියන්නේ? මම මේ ගෙදර ඉද්දි උඹට කවදාවත් මේ ගෑනු දරුවට අතක්වත් තියන්න ලැබෙන්නේ නැහැ. අන්න ඒක හොඳට මතක තියාගන්න. එහෙම කරන්න එපා. මම මුවිනු යන දේම දාලා අපු ගෑනියක්. මාත් අනේ මොකද්ද මේ කියන කතන්දර? මේ ගුරුනාන්සේ මේක මේ කාලෙකට කලින් තිබ්බ සම්බන්ධයක්. රුවන් අනේ ගුරුනාන්සේ මම මේ ගැන සුභාට කියලා තියෙන්නේ. බොරු කියන්නේ බයකෝ. පොඩි සම්බන්ධයක් වෙන්නේ කොහොමද? මගේ මිනිහයි මගේ දරුවයි අතරලා ආවේ මාව බඳිනවා කියලා පොරොන්දු වෙච්ච හින්දා. හරි දැන් ඒ සේරම ඉවරයි. නේ තවම ඉවර නෑ. ඉවර නැති වෙන්නේ කොහමද? ඈ තමුන්ට දැන් වොමනා වුණත් මේ ළමයාව කසාද බඳින්න බෑනේ. තමුන් දැන් මලගේ ප්‍රාණකාරයෙක්නේ. මට මේ මොනේ මූයින්ද කියලා එයුඹට තේරෙන්නේ නැත්තේ. එයුඹ මට උදව් කරන්නේ නැත්තේ. මට තමුන් වෙනුවෙන් කරන්න පුළුවන් එකම උදව්වයි තියෙන්නේ. ඒ තමයි තමුන් ඔය නරකාදීන් මුදවලා දෙන එක. තේරුණාද? මට මේම හොඳයි. උඹ මට හරි කිව ගෙනියන්න දීපා. මට කරන ලොකුම උදව්ව ඒක.
අනේ ගුරුනාන්සි අහල බලන්න බැයිද එයා කොහොමද මැරුණේ කියලා. අනේ ගුරුනාන්සි එවුනා දුමුට යාකෝ මොහදිසියම ලංකාවට ගියයි කියලා බලන්න මුට නොකියම මාත්තාව. ඊට පස්සේ කෙම්මුර අඩවිය අඩවිය හසිතිසමානී නිහලෝකේ පිළිබඳව කතා කරන තැන බාරති මාත්‍ය දැන් කාන්තාව එකින් එක පවසමින් ඉන්නේ කොහොමද උනේ මොනවද කරේ කාත් එක්කද සම්බන්ධකම් පැවැත්වුවේ මේ ආදී වශයෙන් දැන්වත්ිනේ ඕක කිව්ව ගමන් මල හතිලවයි සමන් දෙයියන්ට හීන පිණිචාය කිව්වා සමන් දෙයියන්ට බැලලා පතිනියන් මට හීන පිණිචාය රුවන්ගේ හාමිනේ සුභා සුභා ලාවක් නැතුව අඬන ඉකි ගග අඬන එතරම් බල විජුබ්බරයි ඉතින් මං ඉඳන් ගහ හෝ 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 පෞල් ප්‍රශ්න බොල බොල බේර ගනිලා ඒකට බලාට කල් තියෙනවා මට මේක පුළුවන් තරම් ඉක්බන්ට මේ යකා බදල් දාලා මං යන්න ඕන මට ওই පෞල් ප්‍රශ්න දාලා වැඩක් නැ මං දන්නේ නැද බං එතකොට මං පේබදාසට ඔළුවෙන් කිව්වා වරෙන් මං ගාවට කියලා මම බිව්වාඩ්ලා දින්නේ ඒ දුම්බට ගද්දී තව ටික ආවේශ කරවන්න ප්‍රශ්න අහගන්න අනේ උනේ නෑ මේ ගෑණින් බැලවි වගේ අඬ අඬ කියලා මොකහා කියප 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 ඔක්කොම කියලා ඉවර කරපන්කෝ මට ආරංචුනා මේ කෙල්ලගෙන මම විශ්වාස කරේ නෑ ඒත් මම දවසක් ඇස් දෙකෙන්ම දැක්කා මොකද්ද දැක්කේ තමු මුන් දෙන්න එකට ඉන්නවා මං ආයේ මගේ දරුවයි මිනිහයි ළඟට ගියා ඒත් මං ගියට උමව බාරගත්තේ නැහැ. යන්නේ නැවන් නැති උන නිසා මං වහ බිව්වා. ඒ කියන්නේ මං නිසා දේව බිව්වේ. මෙච්චර ලොකු දෙයක් වෙලා හිටි. ඔයයි මට කිසි දෙයක් කියවේ නැති රුවන් සුභා ඒ ඔය මට මෙච්චර බොරුවක් කළේ කියලා කියන්නකෝ මම තෝරේ කියන්නේ නේ ඇත්තම සුභා මං ඔයාට බොරුවක් කරේ නෑ ඔයා මෙයා මැරුණා කියලා මම දැන හිටියේ නෑ සුභා මම දැන හිටියේ නෑ කොහොම දැනගන්නද මේ ගෑණිම කසාද බඳලා උඹ ආයේ රට ගියේ මෙහෙට වෙලා මාත් එක පෞල් කරන්න හිතාගෙන හැබැයි උඹ එහෙම යද්දි මං එහෙනේ උඹට මට වෙච්ච දේ ගැන හොයන්න ඕනවත් තිබුණෙත් නෑ උඹ බෝධී දවල් රෑ නැතුව මේකට කතා කර කර මේකව නැලෙව්වා උඹ මේකව නැලෙව්වේ කනේ කරේ ඒකමයි මට මේකව මරලා ගෙනියන්න හිතන්නේ සබහ මං කලිනුත් කිව්වා උඹට ඕන වන විදියට එක එකව මරන්න මේ භාර්තී ගුණාංශිකෙන් ඉඩ ලැබෙන්නේ නැහැ කියලා. දැන් ඔබ යන්න ඇත්තෙන්න ඕනේ. අලුතින් මරන දෙයක් නෑ ගුණාංශේ. මං දැන් කොහොමද හිටියත් මැරෙලා වගේ තමයි. ඔයලගේ ප්‍රශ්න අපි ගියාට පස්සේ විසඳ ගන්න එකයි. දැන් අපිට මේ ආපු වැඩේ කරලා යන්න දෙන්න. ඔය පහන් පැලේ ගැට හතක් දාපු නූලක් ඇති. ඒක ගනින් මෙහාට ප්‍රේමදාස. මෙන්න ගුරුනාස. මෙන්න. වහම හිටපන්. ඕ මර උණ්ඩ තමයි මෙන්න. මම බන්දර බන්දර දේවතා බන්දර කරු බන්දර බන්දර නෝගෙට ගහන්න එපා. මගේ රාජකාරී වරුණාව කොහොමාරි උන්ද ගැටේට හිර වුණා. මිරින්ද මාත්‍යදර පිරිත් වතුර ටිකක් බොන්න දීපම් ප්‍රේමදාස. ගෙදරට අවශ්‍ය ආහාර ටිකක් දැම්මට පස්සේ අපිට යන්න පුළුවන්. බොහොම ස්තුතියි වරුණාන්සි. තමුන්ගෙන් ඔය කසාද බැඳලා ඉන්න ගෑනු දරුවට වරද්දක් වුණා තමයි. ඒක වෙලා ඉවරයි. පුළුවන් නම් ඒ වැරද්ද හදාගෙන ඉස්සරහට හොඳි.
දෙන්න දෙමහල්ල ජීවත් වෙන්න බලන්න ඕනේ මහත්තයෝ. එහෙම කරුණාස. රුවනුයි මේ ගෑණී රට හිටියේ. රට හිටවට බදින්න පොරොන්දු වෙලා ඉඳලා තින්නේ. ඉඳලා මූ ලංකාවට ආවා. ලංකාවට ඇවිල්ලා ටික දවසෙන් අර ගෑණිත් ලංකාවට ආවා. එනකොට දැක්ක මේ සුභව බදලා ඒ වෙනකොටත් සුභත් එක දීග කරනවා. අනේ ඒ ගෑණී ආපහු ගියා තමන්ගේ ස්වාම පුරුෂයා ගාවට. තමන්ගේ ස්වාම පුරුෂයා මේ ගෑණිව බාර ගත්තේ නැහැ. එළෝ ගත්තා. ඒ ගෑණි වහ බිව්වා. ඕක තමයි කෙටියෙන්ම සිද්ධ වුණ කතාව. මොන බොම කැටිද? දිග රයිටෝ කිව්වා. වහ බිව්වා. මේ ඔක්කොම මොනේ සුභාහින්ද කියලා මේ ගෑණි කිදින මොණතර ජබර කමට නෙමේ සුභාහින්දයි. සුභා බැඳින්ද. ඒකට සුභා මරන්න ඕන. අවසානයේදී මේ ආත්මීය බඳින බාරති මහත්තයා මාඳුන පොල්පිති පාරවල් දෙකක් පාර වැඩිම කරලා අනුගේ ඇඟේ ගොම ගන්න යනවා ඌ ගන්න යනවා ලැස්ති කරපන් කියලා ප්‍රේමදාසට කිව්වා. ප්‍රේමදාස වැඩේ ලැස්ති කරා නූල් දම්පොට හැදුවා. ප්‍රේමසේ ඌ දන්නවා නබරදල් දුන්නා මං අඬ ගැව්වා ඕන්න මොසාරාරේ වරවර ගිඩි ගිඩි ඉංචුකු මල් පිළිස ඉඩ ප්‍රමාණය වරවර ගිඩි ගිඩි භූමි තට්ටු අහස පොළොව දෙදරවාගෙන නීචුකුල් මල් ප්‍රේත වාලියා අද මම හඬ ගැසුවට නාවුත් තාගේ ඉසමල කබල ගිඩි කරා දුන්නා. මෙයාට නැවිත් බැ මගේ මන්තරේට ආරස බැද්දා ඕන් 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 සීන් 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 පූර්ව දිග බද්දාමේ ඕන් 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 සීන් සීන් අග්නි දිග බද්දාමේ ඕමම අටකොණම් බැන්දා බැඳලා තෙලෙන් බද්දාමේ නූලෙන් බද්දාමේ අඳුනෙන් බද්දා හඳුනෙන් බද්දාමේ මේතිම් බද්දාම ප්‍රේත ජීවිත බද්ද බන්දේ ස්වාහා කියලා නම්පට ඇල්ලු අල්ලා ගැට ගැහුවා. රුවන්ගේ තාතට ඉඳන් කිව්වා මේ කඩදරි අදි ඉවරයි මෙන්න මේ නූල කැබිතිනම් සෝනේ වල්ලපන්. සෝනේ වැල්ලුවත් ගොඩ අරගෙන මේක විනාශ කරා ධර්මය මේකෙන් මිදෙනවා. මේක වඳින පුදන්නේ නැති බෝගහක බැඳපන් බෝගහක හත්තක බැඳපන් ඒක දිරල වැටිච්ච දාට මෙයා ඒකෙන් මිදෙනවා. එහෙම නැත්තම් මේක කුප්පියක දාලා ඒ කුප්පිය ටින් එක දාලා ටින් එක ඇන බෙලෙකෑලි අතුරු ගල් දාලා සිමෙන්ති ටිකක් දාලා බූදෙ දාපන් මෙයා කලා වූ පාපකර්මය ඉවර වෙනකන් ඉවර චදාට මෙයා බිඳෙනවා. මං බැද්ද පිරිපටි ඉන්නේ මිනේ ඒකෙ දෙයාගේ ආත්මය උටනම් එයා මිදෙනවා. ගිහින් දාපල්ල අපි යන්න යන්න අපිටත් ඔය කීයක සුට්ටු දෙකක් දියල්ලා ඇයි බබ්බෙතර යකුතක ජල්ලියල්ලු අපිට නිකන් යන්න පුළුවන්. ඔය විදිහට තමයි කතාව අවසන් වෙන්නේ. අපිට කතාව රචනා කළා දුන්නේ ඉමාලි මදනායක, නිෂ්පාදනයේ ශානිකා තරංගණිගේ වගේම කසුන්නේ වික්‍රමසිංහගෙන්. ඔබට කතාව කිව්ව මම ලහිරු ජයවර්ධන භාරති මහත්මෙන්තික මැදිරියේ සිටින්න අපට සහයෝගය ලබා දුන්නා මිෂාන් අමරසිංහ. ඔබට සූදායක සුබර රාත්‍රියක්. කෙම්මුර අඩවිය.